ඔන්න දවසක් රණේ අපේ රණේ යනකොට හොඳටම කක්ක බරක් හැදෙනවා. ඊට පස්සේ රණේ හොඳට හිත හිත යනකොට යනවා ටවුන් එක පැත්තට. ගිහිල්ලා බලනවා මේ පැත්ත බලනවා ටොයිලට් එකක්. ඊට පස්සේ අනිත් පැත්ත බලනවා ටොයිලට් එකක්. හොයාගන්න බැරි වෙනවා. අන්තිමට හම්බෙනවා එකක්. දුවලා යනවා රණේ. අපේ හොඳ රණේ. ගිහිල්ලා Tamanට රිසිසේ කරගෙන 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 යනකොට ඊට පස්සේ ෆ්ලෂින් මෝඩ් එකට ආවා. ෆ්ලෂුත් කරා. ඔන්න වැඩේ කියන්නේ කොච්චර ෆ්ලෂ් කරත් යන්නේ නෑ. මල කෙලිය රණේට තරහ ගියා. උඩ බිම බැලුවා මාර විදියට තරහ ගියා. රණේ හරියන්නේ නෑ මේක. ගත්තා බාල්දියක් තියෙන එක. ගත්තා සිංක් එකේ වතුර දැම්මා ඇතුළට. ඒත් යන්නේ නෑ. මාර වැඩේ රණාට වුණේ. දැන් කෑලි කැඩිලා කැඩිලා තියෙනවා. රණාට මොකද්ද කරන්න හොඳ? ඔයගොල්ලෝ හිතන විදිහට මේවා ඇත්ත සිදුවීම් වෙලා තියෙනවා..